හායි, කොහොමද ඔයාලට? සුබ දවසක් ඔයාලා හැමෝටම. මගේ Orion Handcraft YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම හිතනවා ඔයාලා හැමෝම හොඳින් ඇති කියලා. අද ලස්සනම ලස්සන වැස්ස දවසක්. බලන්නකෝ මේ මල්වල පිරিলা තියෙන සතුට. එයාලා හරිම සතුටින් හිනා වෙවී ඉන්නවා නේද? හැමෝටම අමාරු කාලයක් වෙන මේ කාලේ නිකන් ගෙදරට වෙලා ඉන්නේ නැතුව අපිත් පුංචි වැඩක් පටන් ගත්තා. එන්නකෝ යන්න ඒ මොකක්ද බලන්න. මේ තියෙන්නේ ඔයාලා වෙනුවෙන් අපි තෝරගෙන ආපු හරිම ලස්සන චාම් මැටීරියල් එකක්. බලන්නකෝ ලස්සනයිද කියලා. ඉතින් මේ මැටීරියල් එක ගැන කියනවා නම් 100%ක් ඊජිප්තියන් කොටන් මැටීරියල් එකක්. පුළුන් වගේ හරිම මෘදුයි. සේදුවාට පාට යන්නෙත් නැහැ. අයන් කරන්න තරම් පොඩි වීමකුත් නැහැ. ඒ වගේම වැඩි කාලයක් පාවිච්චි කරන්නත් පුළුවන්. පුංචි බබාලටත් හරිම සුවපහසු මැටීරියල් එකක් තමයි මේක. දැනට ඔයාලට අපෙන් මේ මැටීරියල් එකෙන් 90යි 110 ප්‍රමාණයට ලොකු බෙඩ් ෂීට් එකයි 18යි 24 ප්‍රමාණයට කොට්ට උර දෙකයි මිලදී ගන්න පුළුවන්. ඒ වගේම ෆිටඩ් ෂීට් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ඒකත් අපිට කියලා මිලදී ගන්න පුළුවන්. ඔයාලටත් මේ මැටීරියල් එක හොඳයි කියලා හිතෙනවා නම් අපි මේ ගෙනල්ලා තියෙන බෙඩ් ෂීට් ලස්සනයි නම් අපිට කියලා හොඳ නිමාවකින් බෙඩ් ෂීට් එකක් මිලදී ගන්න පුළුවන්. ඒකට ඔයාලා 077 506 13 32 අංකයට WhatsApp message එකක් දාන්න. මේ මැටීරියල් එකෙන් තවත් ලස්සනම ලස්සන ඩිසයින් වලින් ඔයාලට අපෙන් බෙඩ් ෂීට් මිලදී ගන්න පුළුවන්. අපි ඒවත් ඔයාලට තවත් වීඩියෝ එකකින් අරගෙන එන්නම්. ඒ වගේම අපේ චැනල් එකේ ඉස්සරහට දාන වීඩියෝස් ඔයාලා අමතක නොකර බලන්න. මොකද එතකොට ඔයාලට මේ බෙඩ් ෂීට් මහලා ඇඳට දැම්මහම කොච්චර ලස්සනද කියලා බලා ගන්න පුළුවන්. මොකද අපි ඒ වීඩියෝ වලින් ඒවා ඔයාලට අරගෙන එනවා. ඔන්න ඉතින් අද අපි ඔයාලට මේ ගෙනාපු පුංචිම පුංචි වීඩියෝ එක මෙතනින් අවසానයි. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. අනිවාර්යෙන්ම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ආයෙත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු අදට ගිහින් එන්නම්. හැමෝටම තෙරුවන් සරණයි..